සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවෝ අද ගියන්නේ ඔයාලගේ WhatsApp account එක හදාගන්න යනකොට verification code එක වගේ ෆෝන් එක ගන්නේ නැත්නම් ඔන්න ඔයාට මේ වීඩියෝ එක ඔයාගේ verification code problem එකට හොඳම විසඳුමක් තමයි අද ගියන්නේ. ඔයාගේ WhatsApp එක හදාගන්න යනකොට ගොඩක් අය චැට් කරලා මැසේජ් කරලා තිබුණා වෙරිෆිකේෂන් කෝඩ් එක එන්නේ නැහැ කියලා. ඔන්න ඔයාටයි මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම මේ ක්‍රම ටික අනුව ඔන්න කරොත් ඔයාලට WhatsApp වෙරිෆිකේෂන් කෝඩ් එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඔයාගේ WhatsApp වෙරිෆිකේෂන් කෝඩ් එක එන්නේ නැත්නම් කොහොමද ලේසියෙන් පහසුවෙන් ලබා ගන්න කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification එක මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න මුලින්ම කරන්න ඕන ඔයා ෆෝන් එකේ settings වලට මම මගේ ෆෝන් එකේ settings වලට මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ ඔයා making apps වලට යන්න ඕන. මම apps වලට යනවා. ඊට පස්සේ ඔයා making WhatsApp තෝරගන්න. මම WhatsApp තෝරගන්නවා. ඔන්න මම WhatsApp තෝරගත්තා. ඊට පස්සේ ඔයා යනවා මේ storage කියන option එකට යනවා. මේ storage option එකට ගිහිල්ලා ඔයා කරන්න ඕන මෙන්න මෙතන clear data කියලා දෙනවා අපිට. clear data කියනකොට clear cache කියන එක ඉස්සලා clear කරන්න. ඊට පස්සේ මේ clear data කියනකොට මෙන්න මෙතන touch කරන්න. ඊට පස්සේ මේ okay කියන බටන් එකට මෙන්න මෙතන touch කරන්න. ඔන්න දැන් ඔයාගේ data ටික clear වුණා. ඔයා ඊට පස්සේ back යන්න. back ගිහලා මේකේ පල්ලෙහාට ඔයා ගිහිල්ලා මේ permissions කියලා දෙනවට පේනවා. මේ permission කියනකොට touch කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා permission ටික off වෙලා තියෙන. මේ permission ඔයාට දෙන permission ටික ඔක්කොම allow කරගන්න මෙන්න මේ විදිහට. ඔයා හොඳට මතක තියාගන්න. ඔයා මේ වැඩේ කරලා ඉවරලා ඔයාගේ WhatsApp එකේ මේ location කියන permission එක off කරගන්න අමතක කරන්න එපා. ඔයාගේ මේ location කියන එක on කරලා ඔයා අනිවාර්ය verification code එක ආව පස්සේ ඔයා මෙතෙන්ට ඇවිල්ලා මේ location කියන එක off කරගන්න අමතක කරන්න එපා. ඔන්න ඔයා මෙන්න මේ ටික ඔක්කොම allow කරගන්න. ඊට පස්සේ back යන්න. ඊට පස්සේ මේක අයින් කරලා යන්න යාළුවනේ. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඔයාගේ ෆෝන් එකේ Play Store එකට මම මගේ ෆෝන් එකේ Play Store එකට මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ මෙතනින් තෝරගන්න ඔයා WhatsApp කියලා. ඔන්න මම WhatsApp කියලා මෙතනින් තෝරගන්නවා. WhatsApp type කරලා search කරගන්නවා WhatsApp කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා WhatsApp එක ඔයා මෙතන update කියලා වැටලා තිබුණොත් අනිවාර්යෙන් ඒක update කරගන්න. මගේ update කිසිම දෙයක් නැහැ. ඒ නිසා මම මේක ඕපන් කරගන්නවා. ඔයාගේ මෙතන අප්ඩේට් කියලා වැටලා තියෙයි. ඒ අප්ඩේට් කියන ඔප්ෂන් එක උඩ ටච් කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ අප්ඩේට් එක උනන් පස්සේ මේ විදිහට ඕපන් කියලා බටන් එක පෙන්නයි. ඊට පස්සේ WhatsApp එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්න. ඔන්න ඊට පස්සේ ඔයා WhatsApp එක හදාගන්න මෙන්න මේ විදිහට යන්න. ඊට පස්සේ ඔයාගේ නම්බර් එක මෙතන දෙන්න. තුනට මෙන්න ටච් කරන්න. ඊට පස්සේ මේ help කියන option එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඉන්නේ. මෙන්න මේක හොඳට කියලා බලන්න වෙනවා. detect credit phone number මේ කියලා දෙන හොඳට කියවන්න. ඊට පස්සේ මෙතන this doesn't answer my questions කියන උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට ඔයාගේ WhatsApp එකේ ඉන්න ප්‍රශ්නේ ඔයා ස්ක්‍රීන්ෂොට් එකක් ඉස්සලා ගහගන්න. ගහගෙන ඉවරලා ඔයාලට පුළුවන් මෙතන දැන් ලකුණ ඔබලා ඒ ස්ක්‍රීන්ෂොට් එක මෙතනට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ටයිප් කරන්න ටිකව අනිවාර්යයෙන් මේ විදිහටම ටයිප් කරන්න ඕනේ. ඔය මෙන්න මේ ටික තමයි ටයිප් කරන්න හොඳට බලාගන්න. Hello WhatsApp team, my WhatsApp verification code is not coming on my WhatsApp number. ඔයාගේ නම්බර් එක දාන්න. ඊට පස්සේ please help me. Thank you team. මෙන්න මේ ඔයා ටයිප් කරලා ඉවරලා මෙතන ඔයා add option එකේ මේ දැන් ලකුණු ක්ලික් කරලා ඔයාගේ ප්‍රශ්න තියෙන WhatsApp එක හදා ගන්නකොට ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙයි. ඒ ප්‍රශ්න වල මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ඔයාගේ add කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ next කියන බටන් එක උඩ ටච් කරන්න ඕන මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා මේ this doesn't answer my questions කියන එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail එක හරහා දාන්න එක සිද්ධ වෙන්නේ. ඔයාගේ වැඩ කරන Gmail එකක් ඔයා select කරගන්නවා. මෙන්න මෙතන Gmail කියලා select කරලා ගියාම ඔයා වැඩ කරන Gmail එකක් ඔයා select කරන්න ඕනේ.
ඔන්නගේ ජීමල්ල මෙතන සිලෙක්ටවාගේ ෆෝන දාල්තින් ජීමල්ල එක ඉටවස්සේ ඔන්නවා පෙන්න මේ විදිරවාගේ මසිට්ටිකේ වාර්තීමේ සෙන් බට්නකුට ටස් කරන්න මේ උඩ තිනවා සෙන් බට්නක ඒ සෙන් බට්නකුට ටස් කරන්න තියෙන්නේ උන ඉට පස්වා විනාඩි 15ක් විතර ගියන් පස්සේ වාගේ WhatsApp එක හදන්න උත්සාහ කරන්න යන්න ඕනවා මේ ඔයාගේ වැඩ කරන්න දැන් ඔය හදාගෙන WhatsApp නම්බර් එක නෙවෙයි ඔයා වෙන WhatsApp නම්බරයක් හදන්න ඕනේ ඉස්සෙල්ලා ඔය හොඳට මතක තියාගන්න එක ඔය හදන්න ඕනේ දැන් ඔයාගේ ෆෝන් එකකින් ඔයාගේ නම්බර් එක හදාගන්න ගිහිල්ලා මේ බැරි වුණා නම් ඔය හදන්න ඕනේ ඔයාගේ නම්බර් එක නෙවෙයි ඔයා වෙන අපි හිතමු ගෙදර වෙන කෙනෙක් කියලා ඒ වෙන කෙනෙක්ගේ WhatsApp එකක් තිබ්බට කමන්නේ ඒ WhatsApp එක තියෙද්දිවා ඔයාගේ ෆෝන් එකේ ඒ WhatsApp නම්බරය හදාගෙන කෝඩ් එක ගෙන්නගෙන ඒ WhatsApp එක හදන්න. හදලා ඉවරලා ඒක ඔයාගේ ෆෝන් data ටික ක්ලියර් කරලා අයින් කරලා ඒ ෆෝන් එකට අපව හදලා දීලා ඔයාගේ ෆෝන් එකේ ඊට පස්සේ ඔයාගේ WhatsApp නම්බර එක ගහලා ඇඩ් කරන්න. එතකොට අනිවාර්යයෙන්ම මම කියපු මේ ස්ටෙප් ටික ෆලෝ කරන් ආවනම් ඔයාගේ WhatsApp එකට කෝඩ් එක අනිවාර්යයෙන්ම එනවා. ඒ කියන්නේ ඔයාගේ WhatsApp එක හදාගන්න හැකියාව ලැබෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මම කියලා දුන්න ස්ටෙප් ටික හරියට ෆලෝ කරලා මේ විදිහට ඔයා අනිවාර්යයෙන්ම සෙටින් ටික හදාගෙන මං කීපුදටවා WhatsApp හෙල්ත් සෙන්ටර් එකට ගිහිල්ලා ඒ ටික සෙන්ඩ් කරලා ඔයා ඇවිල්ලා විනාඩි 15ක් ඉඳලා ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ WhatsApp එක හදන්න නැතුව වෙන නම්බර් එක WhatsApp එක හදන්න. හදලා ඉවරලා ඔයා ඒක ඔයාගේ WhatsApp එකේ data ටික ක්ලියර් කරලා ඔයාගේ WhatsApp එක නැවත හදන්න. එතකොට ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp account එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා දෙනවා ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒක දාතල මම ෂෙයා කරන්න මතක කරන්න එපා. මගේ channel එක පල්ලෙහා තියෙන WhatsApp බටන් එක ක්ලික් කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරියලුනේ මේ වගේ වට වැදගත් වෙන අලුත් වීඩියෝ කරන් හිටියනම් ගෙල්ලන්න. ඔයාලට සුබ දවසක්.